ආයිබෝවන් මදු SLOX YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද වෙනස්ම විදිහේ වීඩියෝ එකක් අරන් එන්න හේතුවේ අපි අද ඇවිල්ලා තියෙන්නේ කොරියාවේ වාහන තලන තැනකට. එහෙම නැත්නම් ධාවනය කළා ධාවනයෙන් ඉවත් කරපු පොඩි ඩැමේජ් වුණාම වාහන රිපෙයාර් කරන්න නැතුව තලන්න දානවා. සාමාන්‍යයෙන් ලංකාවේ ලක්ෂ ගණන් ලක්ෂ 30 40 කෝටි ගණන් වල වටින වාහන මෙතන යකඩ වලට විකිනෙනවා. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු. මේ වාහනයක් මේ තලන්න ගෙනාවු එක සාමාන්‍ය මේ වගේ වාහනයක් ලංකාවේ ලක්ෂ 30ක් 40ක් වගේ වෙන වාහනයක්. පිනුමෙන් නම් කිසිම ඩැමේජ් එකක් නැහැ. සුපිරියටම තියෙනවා. ඉතින් ලංකාවේ තත්ත්වයයි කොරියාවේ තත්ත්වයයි මේ වගේ තැනක් බැලුවම තේරුම් ගන්න පුළුවන්. සාමාන්‍ය කොරියාවේ වාහන භාවිතා කරලා ඉවරනාට පස්සේ සාමාන්‍යයෙන් රිපෙයාර් කර අලුත් වැඩියා කර භාවිතා කරන්නේ බොහෝ දුරට මේ වගේ ස්ථානයකට ගෙනල්ලා වාහනේ තලනවා. තැලුවට පස්සේ වාහනෙන් 100ට ගාණක් ඒ අයිතිකාරයට දෙනවා. සාමාන්‍ය ලක්ෂ 30 40ක වාහනයක් තලන්න දුන්නට පස්සේ සාමාන්‍යයෙන් රුපියල් ලක්ෂයක වටිනාකමක් වගේ යකඩ බරට අයිතිකාරයට ලැබෙනවා. මේ වගේ වාහන මේ යකඩ වලට තමයි දාලා තියෙන්නේ.
ඒක නම් සුපිරි වාහන.